යකෝ ලොකු අයියාට ඇයි ඔයාලා බනින්නේ? අනිවාර්යෙන් යාව නිදහස කරන්නේ ලොකු අයියාවක යාව මල්ලක යාලා තියලා යාලාව බාරගත්තා. යා 10ක එයා තනියම විතරයි එයා බාරගත්තේ. ඔයාලා ලොකු අයියාට ඔයාලා බැනපු කට්ටිය ඔයාලත් බාර ගන්න පුළුවන් නේ. ඔයාලා 30,000 40,000 ඒ වගේ මිනිස්සුලාට දුන්නාට එයා කවුරුත් ඔයාලා ආවේ නෑනේ. අනිවාර්යෙන් ඒ වගේ අනිවාර්යෙන් ලොකු අයියාව අපි අනිවාර්යෙන් කරු කරන්න ඕනේ. අනිවාර්යෙන් ලොකු අයියා වගේ මිනිස්සුලා අපේ රටේට ඉන්නකොට ආඩම්බරයි. ලොකු අයියා ඔයාලා අනිවාර්යෙන් මේක වීඩියෝ එක බලන අපිට දන්න අනිවාර්යෙන් ඔයාලා බලාගෙන ගොඩාක් කට්ටිය ෂෙයාර් කරන්න අනිවාර්යෙන් එක වීඩියෝ එක අනිවාර්යෙන් ලොකු අයියා වගේ මිනිස්සුලා ගොඩාක් එන්න ඕනේ. ගොඩාක් කට්ටිය සපෝට් කරලා ඒක කොමාන්ඩ් එක දාලා තියෙනවා. අනිවාර්යෙන් ඔයාලා හිතන්නේ ඒ වගේ මල්ලක එයාලා බාරගත්තේ. එයා විතරයි බාරගත්තේ. එයා තනියම විතරයි ලොකු අයියා බාරගත්තේ. අනිවාර්යෙන් වෙන කට්ටිය කවුරුත් කරන්නේ නෑනේ. අනිවාර්යෙන් අපිට ආඩම්බරයි. ඒ වගේ මිනිස්සුලා අපේ රටේට ඕනේ. අනිවාර්යෙන් ගොඩාක් ඒ වගේ 10යි 20යි මිනිස්සුලා ඉන්නවා නම් අනිවාර්යෙන් කවුරුත් දුප්පත් මිනිස්සුලා එන්නේ නෑ. අනිවාර්යෙන් දුප්පත් මිනිස්සුලාව එයාලා තමයි හොඳට බලා ගන්නවා. ඉතින් අපේ රටේට කොහොම හරි මොන හරි අනතුරු ඇවිල්ලා තමයි මිනිස්සුලාගේ ප්‍රශ්න හොයන්නේ. මොන හරි ප්‍රශ්න ඇවිල්ලා නම් එයා තමයි වැරදක්. අනිවාර්යෙන් නිදහස කරනවා නම් අවුලක් නෑ. ඉතින් ඉස්සරහ කාලයට දැන් කොයිද ගොඩාක් ප්‍රශ්න ඇවිල්ලා අනිවාර්යෙන් සමහර කට්ටිය කොහොලා අරෙස්ට් කරන්නේ නෑ. සමහර කට්ටිය තාම ඉන්නවා. අනිවාර්යෙන් ඒ වගේ හොඳ මිනිස්සුලාට අනිවාර්යෙන් රටේට ඉඩ නෑ. ඉතින් ඒ වගේ තමයි ලොකු අයට අපි අනිවාර්යෙන් කරු කරනවා. ඔයාලා කරු කරනවද? අනිවාර්යෙන් කොමාන්ඩ් එක දාගන්න ඒ මිනිස්සුලා අපිට ඕනේ අනිවාර්යෙන්. ඒ වගේ මිනිස්සුලා අනිවාර්යෙන් අපේ රටේට ඕනේ. අනිවාර්යෙන් ඔයාලට මොනවද හිතෙන්නේ කියලා කොමාන්ඩ් එක දාගන්න. මේක වීඩියෝ ගොඩක් ෂෙයාර් කරන්න. අනිවාර්යෙන් thank you so much. අනිවාර්යෙන් thank you.